सापेक्ष परमाणुक स्कंदे सापेक्ष परमाणुक स्कंदे कीलकियन्ने मूलद्रव्य परमाणु अयन उपपरमाणुकांशु आदिहि स्कंदे तोरागत किसियम परमाणुक स्कंदेट हो परमाणुकिन कोटसक स्कंदेट हो सापेक्षव प्रकाश किरीम මේ විදිහට පරමාණුවල ස්කන්ධය තෝරාගත්ත කිසියම් පරමාණුක ස්කන්ධයට හෝ එහෙම නැත්නම් පරමාණුක කොටසක ස්කන්ධයකට සාපේක්ෂව ප්‍රකාශ කරන්න හේතුව තමයි මූලද්‍රව්‍ය පරමාණු අයන උපපරමාණුක අංශු කියලා කියන්නේ අතිශයින්ම උඩා අංශුන්. සාමාන්‍යයෙන් අපි වස්තුවක ස්කන්ධය කියලා හඳුන්වන්නේ ඒ වස්තුවේ අඩංගු පදාර්ථ ප්‍රමාණයට. වස්තුවක ස්කන්ධය මිනුම් කරන සම්මත ඒකකය වෙන්නේ කිලෝග්‍රෑමය. ඒ සංකේතය kg. සම්මත කිලෝග්‍රෑමය කියලා කියන්නේ ප්‍රංශයේ පැරිස් නගරයේ ජාත්‍යන්තර කිරුම් මිනුම් අධිකාරියේ මූලස්ථානයේ තැන්පත් කරලා තියෙන ප්ලැටිනම් සහ ඉරිඩියම් කියන ලෝහ මිශ්‍ර කරලා හදපු මිශ්‍ර ලෝහයකින් නිර්මාණය කරපු සිලින්ඩරාකාර වස්තුවක්. ලෝකේ කොහේ කොතනක කිලෝග්‍රෑමය කියන එක නිර්මාණය කළා. ඒ සෑම කිලෝග්‍රෑමයකම ස්කන්ධය මේ සිලින්ඩරාකාර වස්තුවේ ස්කන්ධයට සමාන විය යුතුයි. ඒ අණුව ගත්තහම කිසියම් වස්තුවක ස්කන්ධය අපි කිලෝග්‍රෑම් වලින් ප්‍රකාශ කරනවා කියලා කියන්නේ ඒ වස්තුවේ ස්කන්ධය මේ සම්මත කරගත්ත කිලෝග්‍රෑමේ ස්කන්ධයට සාපේක්ෂව කී ගුණයක්ද කියලා ප්‍රකාශ කරන එක. නිදසුණක් විදිහට කිසියම් පුද්ගලයෙක්ගේ ස්කන්ධය අපි කිලෝග්‍රෑම් 50යි කියලා හිතමු. එතකොට ඒ පුද්ගලයාගේ ශරීර ස්කන්ධය කිලෝග්‍රෑම් 50ක් කියලා කියන්නේ ඒ පුද්ගලයාගේ ස්කන්ධය අර සම්මත කිලෝග්‍රෑම් එක වගේ 50 ගුණයක් කියන එක. ඔය විදිහට සම්මත කිලෝග්‍රෑමේ වගේ අනෙක් වස්තුවල ස්කන්ධය කී ගුණයක්ද කියලා ප්‍රකාශ කරාම ඒ වස්තුවල ස්කන්ධය අපි කිලෝග්‍රෑම් කියන ඒකකයෙන් ප්‍රකාශ කරනවා. මේ කිලෝග්‍රෑම් කියන ඒකකයට ග්‍රෑම්, මිලිග්‍රෑම් වගේ තවත් උප ඒකක තියෙනවා. සාමාන්‍යයෙන් ස්කන්ධය ප්‍රකාශ කරන්න තියෙන පුංචිම ඒකකය මේ ඒකක අතරින් අටෝග්‍රෑම් කියන ඒකකය. මේ අටෝග්‍රෑම් කියන ඒකකයෙන් පරමාණුක අයනයක එහෙම නැත්නම් උපපරමාණුක අංශුවක ස්කන්ධය ප්‍රකාශ කරන්න උත්සාහ ගත්තත් එය තාම කුඩා අගයක් බවට පත් වෙනවා. ඒ නිසා එවැනි ඒකක වලින් ඒවායේ ස්කන්ධය ප්‍රකාශ කිරීම සාර්ථක නැහැ. අන්න ඒ නිසා තමයි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියන සංකල්පය කරඩියට එන්නේ. ඒ විදිහට කිසියම් තෝරාගත් පරමාණුක එහෙම නැත්නම් පරමාණුක කොටසක ස්කන්ධයට සාපේක්ෂව තවත් මූලද්‍රව්‍ය පරමාණුක ස්කන්ධය ප්‍රකාශ කරනකොට අපි ඒ විදිහට තෝරගන්න පරමාණු එහෙම නැත්නම් පරමාණු කොටසේ හෝ ස්කන්ධයට අපි පරමාණුක ස්කන්ධ ඒකකය කියලා කියනවා. දැන් අපි මෙහෙම හිතමු කිසියම් තෝරාගත් පරමාණුක එහෙම නැත්නම් පරමාණු කොටසක ස්කන්ධය අපි ඒකක එකක් වශයෙන් සලකනවා. ඉන් පස්සේ අපිට සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ප්‍රකාශ කරන්නට ඕන සලකන වෙනත් පරමාණුක ස්කන්ධය ඒ තෝරාගත් ස්කන්ධය වගේ කී ගුණයක්ද කියලා සලකලා බලනවා. දැන් මේ ඔබට පෙන්වන උදාහරණේ සලකන පරමාණුයේ ස්කන්ධය තෝරාගත් පරමාණුයේ හෝ පරමාණුක කොටසේ ස්කන්ධයට සාපේක්ෂව 6 ගුණයක්. එහෙනම් මේ සලකන පරමාණුයේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 6යි කියලා අපි කියනවා. මේ විදිහට කිසියම් පරමාණුක ස්කන්ධයක් එහෙම නැත්නම් පරමාණු කොටසක ස්කන්ධයක් අපි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගණනය කිරීම සඳහා තෝරාගත්තාම සම්මත කරගත්තාම අපි ඒකට කියනවා පරමාණුක ස්කන්ධ ඒකකය කියලා. අද වන විට ඒ විදිහට සම්මත කරගෙන තියෙන පරමාණුක ස්කන්ධ ඒකකය එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් නූතනයේ සම්මත පරමාණුක ස්කන්ධ ඒකකය තමයි කාබන් 6-12 කියන සමස්ථානිකයේ පරමාණුක ස්කන්ධයෙන් 12න් එකක කොටස. පරමාණුක ස්කන්ධ ඒකකයට ඉංග්‍රීසියෙන් ව්‍යවහාර කරන වචනය තමයි ඇටමික් මාස් යුනිට් කියන එක. එම ඉංග්‍රීසි වචනේ මුලකුරු අරගෙන අපිට ඇටමික් මාස් යුනිට් කියන වචන තුනෙන් AMU කියලා කෙටි යෙදුමක් හදන්න පුළුවන්. ඒ අනුව AMU කියන කෙටි යෙදුමෙන් හැඳින්වෙන්නේ පරමාණුක ස්කන්ධ ඒකකය. ඒ නිසා 1 AMU සමාන වෙනවා කාබන් 6-12 පරමාණුක ස්කන්ධයෙන් 12න් එකට. එහෙනම් මතක තියාගන්න පරමාණුක ස්කන්ධ ඒකකයේ අගය කාබන් 6-12 පරමාණුක ස්කන්ධයෙන් 12න් එකක්. සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සඳහා නූතන අර්ථ දැක්වීම කරලා තියෙන්නේ මෙන්න මේ සම්මත කරගත්ත පරමාණුක ස්කන්ධ ඒකකය ඇසුරින්. ඒ අනුව සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සඳහා නූතන අර්ථ දැක්වීම මෙහෙමයි. සලකනු ලබන k
කිසියම් පරමාණුක ස්කන්ධය කාබන් 6 12 පරමාණුක ස්කන්ධයෙන් 12න් එකක කොටසක් මෙන් කී ගුණයක්ද යන්න අදාළ පරමාණුවේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ලෙස අර්ථ දක්වනවා අපි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියන වචනය කෙටි කරලා කෙටි යදුම සිංහල භාෂාවේ ව්‍යවහාර කරනවා සා පිටක් ප පිටක් සාපස් කියලා සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ඇසුරෙන් ගණනය කිරීම කරනකොට අපි භාවිත කරනවා මෙන්න මේ සූත්‍රය සලකන කිසියම් පරමාණුක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සමාන වෙනවා එම සලකන පරමාණුයේ ස්කන්ධය බෙදීම කාබන් 6 12 පරමාණුක ස්කන්ධයෙන් 12න් 1 කාබන් 6 12 පරමාණුක ස්කන්ධයෙන් 12න් 1 කියන එක අපිට කාබන් 6 12 පරමාණුක ස්කන්ධය ගුණ කිරීම 12න් 1 කියලා ලියන්න පුළුවන්. මෙන්න මේ සූත්‍රය ඇසුරෙන් අපි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගණනය කිරීම සිද්ධ කරනවා. සාමාන්‍ය පෙළ විභාගයට සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ආශ්‍රිත ගණනය කිරීම සම්බන්ධ ගැටලු ආකාර කිහිපයක් එන්න පුළුවන්. අපි මේ ගැටලු වල ප්‍රධාන ආකාර තුනක් දැන් සාකච්ඡා කරමු. පළමු වෙනි ආකාරය මේ ගැටලු වලදී අපට කාබන් 6 12 පරමාණුක ස්කන්ධයවත් සලකනු ලබන පරමාණුයේ ස්කන්ධයවත් දත්තයක් විදිහට ලබා දෙන්නේ නැහැ. බලන්න මේ නිදසුන මේ ගැටලුවේ මෙන්න මෙහෙම තියෙනවා. ඒ නම් පරමාණුක ස්කන්ධය කාබන් 6 12 පරමාණුක ස්කන්ධය මෙන් 5 ගුණයකි. ඒ පරමාණුයේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගණනය කරන්න. දැන් අපි මීට පෙර ඔබට ඉදිරිපත් කරපු සූත්‍රය කිසියම් පරමාණුක සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සමානයි එම සලකන පරමාණුයේ ස්කන්ධය බෙදීම කාබන් 6 12 පරමාණුක ස්කන්ධය ගුණ කිරීම 12න් 1 දැන් මේ ගැටලුව විසඳන්න අපි මේ සූත්‍රයට මේ ගැටලුවේ තියෙන දත්ත අපි ආදේශ කරන්න උත්සාහ කරමු නමුත් අපිට මෙහි ගැටලුවක් තියෙනවා මෙහිදී අපි සලකන පරමාණුව වෙන්නේ මේ ඒ කියන පරමාණුව හැබැයි අපිට ඒ පරමාණුයේ ස්කන්ධය දීලා නැහැ. ඒ වගේම කාබන් 6 12 පරමාණුයේ ස්කන්ධයත් දීලා නැහැ. ඒ නිසා අපි කරන්නේ කාබන් 6 12 පරමාණුයේ ස්කන්ධය සඳහා යම් VGA සංකේතයක් යොදා ගන්නවා. මම කාබන් 6 12 පරමාණුක ස්කන්ධය විදිහට M කියන අක්ෂරය යොදා ගන්නවා. දැන් අපිට ගැටලුවේ කියනවා කාබන් 6 12 පරමාණුක ස්කන්ධය වගේ 5 ගුණයක් කියලා. ඒ පරමාණුයේ ස්කන්ධය. එහෙනම් කාබන් 6 12 පරමාණුයේ ස්කන්ධය M නම් ඒ කියන පරමාණුයේ ස්කන්ධය ඒ වගේ 5 ගුණයක්. ඒ කියන්නේ 5යි M. දැන් ඒ විදිහට ගොඩනගාගත්ත VGA සංකේත දෙක අපි අර සූත්‍රයට ආදේශ කරනවා. ඒ පරමාණුයේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සමානයි ඒ පරමාණුයේ ස්කන්ධය බෙදීම කාබන් 6 12 පරමාණුක ස්කන්ධය වැඩි කිරීම 12න් 1 දැන් අපිට පුළුවන් අපි හදාගත්තු සංකේත එහෙම නැත්නම් VGA ප්‍රකාශන මේකට ආදේශ කරන්න ඒ පරමාණුයේ ස්කන්ධය වෙනුවට අපි 5m කියන අගය ලියා ගන්නවා කාබන් 6 12 පරමාණුයේ ස්කන්ධය වෙනුවට m කියන අගය ලියා ගන්නවා දැන් අපිට පුළුවන් මේ සුළු කිරීම කරන්න 5m බෙදීම m වැඩි කිරීම 12න් 1 m වැඩි කිරීම 12න් 1 m බෙදීම 12 විදිහට අපිට ලියා ගන්න පුළුවන්. ඉන් පස්සේ අපි 5m බෙදීම m යට 12 කියලා තියෙන මේ ප්‍රකාශය ගුණ කිරීමක් ලෙස ලියා ගන්නවා. පහලින් තියෙන m යට 12 කියන අගයේ පරස්පරයෙන් උඩ තියෙන 5m අගය ගුණ කරන විදිහට. එවිට 5m ගුණ කිරීම 12 යට m ලෙස ලිය වෙනවා. දැන් ඔබට පේනවා මෙහි m අගය කැපී යන බව. ඒ අනුව ඉතිරි වෙන්නේ 5 ගුණ කිරීම 12. දැන් මේ අගයන් ගුණ කිරීමෙන් අපිට පිළිතුරක් ලැබෙනවා 60යි. මේ තමයි ඒ පරමාණුයේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය. සාපේක්ෂ පරමාණුක ස්කන්ධ අගයට ඒකකයක් නැහැ. හොඳයි. දැන් අපිට සාමාන්‍ය පෙළ විභාගයේදී ලැබෙන්න පුළුවන් දෙවැනි ගැටලු ආකාරය සාකච්ඡා කරමු. බලන්න මේ නිදසුන පොටෑසියම් පරමාණුක ස්කන්ධය 6.4776 වැඩි කිරීම 10^23 බලය ග්‍රෑම් වන අතර කාබන් 6 12 පරමාණුක ස්කන්ධය 1.999 වැඩි කිරීම 10^23 බලය ග්‍රෑම් වේ.
පොටෑසියම් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සොයන්න මේ දෙවැනි ආකාරයේ ගැටලු වෙන්නේ අපිට සලකනු ලබන පරමාණුයේ ස්කන්ධයත් ඒ වගේම කාබන් 6 12 පරමාණුයේ ස්කන්ධයත් කියන අගයන් දෙකම දත්ත විදිහට ලබා දෙන ගැටලු දැන් මේ ගැටලුවේ අපට සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගණනය කරන්න තියෙන පොටෑසියම් පරමාණුයේ ස්කන්ධයත් කාබන් 6 12 පරමාණුයේ ස්කන්ධයත් දෙකම දීලා තියෙනවා පොටෑසියම් පරමාණුයේ ස්කන්ධය සහ කාබන් 6 12 පරමාණුයේ ස්කන්ධය අපට ග්‍රෑම් වලින් දීලා තියෙනවා ඒ අගය ලියලා තියෙන්නේ විද්‍යාත්මක අංකණයෙන් අගයන් ලියන විදිහට දැන් අපි මේ අගයන් අපේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය හොයන සූත්‍රයට ආදේශ කරමු පොටෑසියම් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සමානයි අපි මෙතනදී සලකන්නේ පොටෑසියම් පරමාණුව නිසා එතකොට සලකන පරමාණුයේ ස්කන්ධය කියන එකට අපි පොටෑසියම් පරමාණුයේ ස්කන්ධය තමයි යොදාගන්නේ බෙදීම කාබන් 6 12 පරමාණුක ස්කන්ධයේ ගුණ කිරීම 12න් 1 ඒ අනුව ඊළඟ පියවරේදී අපි අපට දත්ත ලෙස දීලා තිබෙන අගයන් ආදේශ කරනවා පොටෑසියම් පරමාණුයේ ස්කන්ධය 6.476 වැඩි කිරීම 10^23 බලයේ ග්‍රෑම් බෙදීම කාබන් 6 12 පරමාණුක ස්කන්ධය වෙන්නේ 1.99 වැඩි කිරීම 10^23 බලය ග්‍රෑම් එය වැඩි කරනවා 12න් 1කින් දැන් මෙහි සුළු කිරීම සිදු කළාම පිළිතුරක් අපිට ආසන්න පූර්ණ සංඛ්‍යාවට 39 ලෙස ලැබෙනවා සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ආශ්‍රිතව ගණනය කිරීම සිද්ධ කරන්න ලැබෙන ගැටලු ආකාරවලින් තුන්වෙනි ආකාරයේ හැටියට අපිට ලැබෙන්නේ සලකන පරමාණුයේ ස්කන්ධයත් ඒ වගේම පරමාණුක ස්කන්ධ ඒකකයේ අගයත් දත්ත ලෙස ලැබෙන මෙන්න මෙවැනි ගැටලු බලන්න මේ ගැටලුව දිහා සෝඩියම් පරමාණුක ස්කන්ධය 3.819 වැඩි කිරීම 10^23 බලයේ ග්‍රෑම් වේ පරමාණුක ස්කන්ධ ඒකකයේ අගය 1.66 ගුණ කිරීම 10^24 බලය ග්‍රෑම් වේ සෝඩියම් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සොයන්න දැන් මේ දත්ත මේ ගැටලුව විසඳන්න අපි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය හොයන සූත්‍රයට ආදේශ කරමු සෝඩියම් වල සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සමාන වෙනවා සලකන පරමාණුව සෝඩියම් නිසා සෝඩියම් පරමාණුක ස්කන්ධය බෙදීම අපි කලින් සූත්‍රයේදී දැක්කේ මේ බෙදීම ඉරට යටින් තියෙන්නේ කාබන් 6 12 පරමාණුක ස්කන්ධයේ ගුණ කිරීම 12න් 1. ඔබට මතකනේ කාබන් 6 12 පරමාණුක ස්කන්ධය ගුණ කිරීම 12න් 1 කියලා කියන්නේ වර්තමානයේදී සම්මත කරගත්ත පරමාණුක ස්කන්ධ ඒකකය. එහෙනම් මෙහිදී අපිට මේ පරමාණුක ස්කන්ධ ඒකකයේ අගය ඍජුවම දීලා තියෙනවා. ඒ නිසා මේ සූත්‍රයේදී මේ බෙදීමේරට පහලින් කාබන් 6 12 පරමාණුක ස්කන්ධයේ ගුණ කිරීම 12න් 1 කියලා ලියන්න අවශ්‍ය නැහැ. ඒ සමස්ත ප්‍රකාශය වෙනුවට අපිට ලියන්න පුළුවන් පරමාණුක ස්කන්ධ ඒකකය. ඒ අනුව දැන් අපි අගයන් ආදේශ කරනවා. සෝඩියම් පරමාණුයේ ස්කන්ධය වෙනුවට දීලා තියෙන අගය 3.819 ගුණ කිරීම 10^23 බලයේ ග්‍රෑම්. එම අගය බෙදනවා පරමාණුක ස්කන්ධ ඒකකයේ අගයෙන්. අපට දීලා තියෙන 1.66 ගුණ කිරීම 10^24 බලයේ ග්‍රෑම්. මේ අගයන් සුළු කළාම අපිට ආසන්න පූර්ණ සංඛ්‍යාවට අගයක් ලැබෙනවා 23 කියලා.
අපි මෙහිදී ඔබට ඉදිරිපත් කළේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ආශ්‍රිතව අපට සාමාන්‍ය පෙළ විභාගයේදී ලැබෙන ගැටලු ආකාර තුනට ඉදසුන් තුනක්. ඔබට සාමාන්‍ය පෙළ විභාගය සඳහා විද්‍යා විෂය තුල වැදගත් වන තවත් විෂය කොටසකට අදාළ වීඩියෝ පාඩමක් රැගෙන ළඟදීම ඔබ හමුවීමේ බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා.